ජීවිතයේ වටිනාකම් කියා දෙන සුන්දර මොහොත පසන් දිව්‍ය සමගයි ඔබ මේ එකතු වෙ සිටින්නේ. ඉතින් අද දවසේදී අපි සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වන්නේ ව්‍යාපාර ලෝකයේ ජයග්‍රහණය කරා ළඟා වෙන්නේ කෙසේද යන තේමාව යටතේ බෙහෙවින් ඔබට වැදගත් වෙන ප්‍රයෝජනවත් වෙන කරුණු රාශියක්. එවෙනුවෙන් අද දවසෙත් අපිත් සමග එකතු වෙනවා සෝල්ට් සමාජ ව්‍යාපාර සමූහයේ ප්‍රධාන විධායක අධ්‍යක්ෂක ෂවින් ෆර්නැන්ඩෝ මහතා. ඔබ ආදරයෙන් අපි මේ මැදිරියට පිළිගන්නවා. ඔබට මතක ඇති අපි පසුගිය දවසේ සාකච්ඡා කළේ ව්‍යවසායකයෙකු සතුව තිබිය යුතු විශේෂ ගුණාංග මොනවාද, සහ ව්‍යවසායකත්වය තුළ සහ ව්‍යවසායකයෙකු මුහුණ පාන අභියෝග මොනවාද, සහ ව්‍යවසායකත්වය එහෙමත් නැත්නම් ව්‍යාපාර කිරීම පිළිබඳව ධර්මය තුළ තිබෙන විවිධ මතවාද සහ එය සුදුසුද නුසුදුසුද කියන දේ අපි සාකච්ඡා කරලා බලමු. ඉතින් අද දවසේදී අපි සූදානම් වෙන්නේ සාකච්ඡා කරන්න බෙහෙවින් වැදගත් වෙන දෙයක්. මම හිතන බොහෝ දෙනෙක් පුන පුනා බලා සිටි ප්‍රශ්නයක් වෙන්න පුළුවන් මේ ප්‍රශ්නේ. ඒ තමයි ව්‍යාපාරයක් ආරම්භ කරන්නේ කොහොමද? මොකද අපි බොහෝ දේ කතා කරත් සාකච්ඡා කරත් මේ දේවල් සිදු වෙන්න ඕනේ කියලා අපිට ව්‍යාපාරයක් ආරම්භ කරන්න තේරෙන්නේ නැත්නම්, ඒ කියන්නේ දැනුමක් නැත්නම් වෙන කිසිම දෙයකින් වැඩක් වෙන්නේ නැහැ. ඉතින් ඔබට පුළුවන් අද අපි සමග බෙදා ගන්න ව්‍යාපාරයක් ආරම්භ කිරීම කෙලෙසද සිදුවන්නේ කියලා. රජිකස් නැවත සුතිවන්ත වෙන පසන්දිවිය වැඩසටහනට ආරාධනා කිරීම ගැන මට මතක ගිය පාර අපි කතා කරපු කාරණාත් එක්ක සහ බොහෝ දෙනෙක් මේ රටේ සිදුවෙන බොහෝ දෙනෙක් බොහෝ දේව හරි සැලසුමකින් නෙමෙයි සිදුවෙන්නේ. ඒක කුඩා කාල සිටම අපිට හම්බෙන අත්දැකීම. එම නිසා මේක හැම අංශයකටම යනවා. සැලසුම්කරණය හරියට තේරෙන්නේ නැහැ. ඉතින් යමක් කළමනාකරණය කරන්න ඕන නම් ඔක්කොටම ඉස්සලා ආරම්භ වෙලා තියෙන ඕනේ යමක්. તો යමක් ආරම්භ වෙලා වෙන්න නම් යමක් හරියට සැලසුම් වෙන්න ඕනේ. හැබැයි මේක ව්‍යාපාරයක් ගැන බලනකොට මේක එහෙම්මම සැලසුම් කරන්න ඕනේ කියන මතය නැහැ. අපි ගත්තොත් ව්‍යාපාර ගත්තොත් සමහරවිට ඔවුන්ට යම් අදහසක් එනවා. ඒ අදහස ඔවුන් ක්‍රියාත්මක කරගෙන යනවා. ඒ කියන්නේ මාකට් රිසර්ච් කරලා සැලසුම් කරලා ගොඩාක් ඉතල එහෙම නැහැ. හැබැයි ඔවුන් කල් යනකොට ඒක හරි මාර්ගයට ගන්න, ඒක නිශ්චිත දිශාවකට යොමු කරලා ඒ හරහා ඔවුන්ගේ ඔවුන්ට දකින්න ඕනේ ඒ දැක්මට යන්න, ඉලක්කයට යන්න ඔවුන් සැලසුම් කරනවා. ඉතින් ආරම්භයේදී සැලසුමක් අවශ්‍යමයි කියන කාරණය මම දකින්නේ නැහැ. හැබැයි සැලසුමක් කිරීම ඉතා වැදගත්. ඕනෑම දෙයක් තමුගේ පෞද්ගලික ජීවිතයට පවා සැලසුමක් තිබීම ඉතාමත් වැදගත්. ඒ මොකද සැලසුමක් කෙරුවේ නැත්නම් අපි සැරසෙන්නේ අසාර්ථක වෙන්න. එහෙම කියමනක් තියෙනවා. ඉතින් ඒකෙ හින්දා සැලසුම කියන දේ ව්‍යාපාරයක් සැලසුම් කරනකොට ඉතාමත් අත්‍යවශ්‍යය සැලසුම් කරන්න. ඒකේට ගොඩාක් වාසි සහ අවාසි තියෙනවා. නමුත් අපි වාසි පැත්ත බැලුවොත් ගොඩාක් වාසි තියෙනවා. අපි ගමු මොකක් හරි ගෙයක් හදනවා කියලා. හොඳ අත්තිවාරමක් දැම්මොත් ඒ ගෙදර උඩ හදන ඕනෑම දෙයක් ඕනම වෙලාවක වෙනස් කරන්න පුළුවන්. හැබැයි අත්තිවාරම අපිට ඕන ඕන වෙලාවට වෙනස් කරන්න බෑ. හරිද? ඒ වගේ තමයි සැලසුමක් කියන්නේ. අපි හරි සැලසුමක් දාගත්තොත් අපිට හොඳ අත්තිවාරමක් හදාගන්න පුළුවන්. ඉතින් ව්‍යාපාර ගැන කතා කරන නිසා පළවෙනි සැලසුමේ පළවෙනි කොටස වෙන්න ඕනි ගොඩාක් අද පවතින වර්තමාන තත්ත්වයත් එක්ක ගෝලීයකරණයත් එක්ක. මොකද අපිට තවදුරටත් අප රට ඇතුලේ, අපේ ගම ඇතුලේ, අපේ ගෙදර ඇතුලේ කියලා හිතන්න බෑ. අපිට මුළු ලෝකෙම විවෘතයි. ඔබ ජංගම දුරකථනය හෝ තාක්ෂණය පාවිච්චි කරන කෙනෙක් නම් මුළු ලෝකෙම ඔබට විවෘතයි. ඒකෙන් පලා යනවනම් ඒක ඔබේ ප්‍රශ්නයක්. ඉතින් අපි මේ විවෘත ලෝකෙත් එක්ක තමයි වැඩ කරන්නේ. එතකොට අපිට ඒක වාසිත් තියෙන අවාසිත් තියෙනවා. නමුත් ගොඩක් තියෙන වාසි. ඉතින් එතකොට අපි බලන්න ඕනේ දැන් වර්තමාන තත්ත්වය මොකක්ද ව්‍යාපාරයක් ආරම්භ කරනකොට. හරි, මං ගිය පාර මං හිතන්නේ කිව්වා ව්‍යාපාර එක එක වර්ග තියෙනවා. ස්වර්ණ රැකියාවක් හරහා එන ව්‍යාපාර, කුඩා සහ මධ්‍ය පරිමාණ, ස්ටාර්ටප්ස් කියලා එනවා, සෝෂල් එහෙම නැත්නම් සමාජ ව්‍යාපාරන, අපගේ ආයතනයේ සමාජ ව්‍යවසායකයන්ගේ එකමුතුවක් තියෙන්නේ. එතකොට එවැනි ව්‍යාපාර විවිධ ප්‍රභේදයන් තියෙනවා. එතකොට මේ ප්‍රභේදයන් අනුවට සැලසුම් කරන්නේ වෙනස් වෙනවා. හැබැයි මොන සැලසුමක් ගැහුවත් අවසානයේ මොකද්ද වෙන්නේ? ඔබ දෙන්නේ එක්ක භාණ්ඩයක්, ප්‍රොඩක්ට් එකක්. මේ භාණ්ඩය අල්ලන භාණ්ඩයක් වෙන්නත් පුළුවන්, අපිට අල්ලන්නත් පුළුවන් වෙන්න පුළුවන්, අල්ලන්න නැති වෙන්නත් පුළුවන්. ටැන්ජිබල් ඇන් ඉන්ටැන්ජිබල්. හරිද?
අනිත් එක තමයි සේවාවක් වෙන්නත් පුළුවන්. හයිද? ඉතින් ඒකෙ හින්දා අවසානයේ සිළු දෙක කැටි වෙන්නේ මේ බහණ්ඩය. එය බහණ්ඩයක් බවට, ප්‍රොඩක්ට් එකක් බවට පත් වෙනවද කියලා, ඒක සේවාවක් බවට පත් වෙනවද? මේ බහණ්ඩය කොහොමද අපි ඉලක්ක කරන වෙළඳපොළට ගෙනියන්නේ? ඔන්න ඕක තමයි ඉතාමත් සරල ව්‍යාපාරයක් කියන්නේ. එතකොට මේ ව්‍යාපාරයක් සැලසුම් කරන්නේ ගැන අපි අද කතා කරන නිසා මුලින්ම තමයි ඇයි මම ව්‍යාපාරය කළ යුත්තේ? මෙන්න මේ ප්‍රශ්නේ ගොඩක් අය අහන්නේ නැහැ. මට අවස්ථාව හම්බෙලා තිනවා මේ රටේ දිස්ත්‍රික්ක 10කට වැඩිය මං හිතන්නේ වැඩ කරන්න එක එක නොයෙකුත් මට්ටමේ මේ ව්‍යවසායකයන් එක්ක කුඩාම පරිමාණයේ ඉන්නව අයත් විශාලම ව්‍යවසායකයන් එක්කත් වැඩ කරන්න ගොඩක් වෙලාවට අපි දකිනවා එහෙම ව්‍යවසායක වැඩමුළු වලට ගියාම ඕන්ගෙන් යවම ඇයියෝ ඔබට මේක කරන්න ඕනි කියලා ඇහුවම ඔන නිශ්චිත උත්තරයක් දෙන්න බෑ. මේකෙදි අපි වර්ගීකරණය කරනවා දෙදෙනෙකුට ව්‍යවසායකයන්. ඒ කියන්නේ necessity entrepreneurs and opportunity entrepreneurs. ඒ කියන්නේ තමුන්ගේ යම් අවශ්‍යතාවයක් නිසා ආරම්භ කරන ව්‍යවසායකයන් සහ අවස්ථාවක් දැකලා වෙළඳපොළ හිඩසක් දැකලා ගැප් එකක් දැකලා එහෙමත් නැත්නම් මට යමක් මේ වෙනුවෙන් කරන්න පුළුවන් මේ ප්‍රශ්නේ වෙනුවෙන් යමක් ව්‍යවසායකත්ව විසඳුමක් ගේන්න පුළුවන් කියලා හිතලා ආරම්භ කරන අයත් ඉන්නවා. ඉතින් මේ කවුරු වුණත් හිතන්න ඕනි ඇයි මම ව්‍යාපාරය කරන්න ඕනි. ඔය ඇයි කියන ප්‍රශ්නේ පස් පාරක් විතර අපෙන්ම අපි අහගත්තොත් අපිට අවසානට එනවා ඇත්තටම මම මේක කළ යුතුද නැද්ද? මොකද ඔබට මුදල් උපයන්නනේ අන්තිමට ව්‍යාපාරකෙන් මොකද්ද කරන්නේ? ඔබ මුදලක් උපයලා ඒ මුදල තමුන්ගේ පවුලට වියදම් කරන්න සමාජයට වියදම් කරන්න අවසානයේදී ඕකනේ. ඉතින් එහෙම කරන්න නම් ඕනම මිනිස්සෙක්ට ව්‍යාපාරම කරන්න ඕනේ නෑනේ. හොඳ රස්සාවකට ගිහිල්ලා ඒ රස්සාව තුල ඉහෙලටම ගිහිල්ලා ප්‍රධාන විධායක අධ්‍යක්ෂක හරි සභාවේ පුතුමා හරි වෙන්න පුළුවන්. ඒ ඔස්සේ තමුන්ගේ අවශ්‍යතාවය සපුරා ගන්න පුළුවන් ඒ ආශාව. හැබැයි එහෙනම් ඒ ව්‍යාපාරයක් කරන්නේ මම. ඉතින් මෙච්චර පහසු මාර්ගයක් තියෙනවනේ. අර මං කලින් කිව්වා වගේ මට තිබුණා පහසු මාර්ගය. මට හොඳ රස්සාවක් තිබුණා. මම මාස්පතාම පඩියක් හම්බෙනවා. ඒ අවශ්‍ය කරන සියලුම දේ හම්බෙනවා. හැබැයි මම ඒක අතහැරලා මම ව්‍යාපාරයකට එනවා. පඩිය නිශ්චිත නැහැ. අපි දන්නේ නැහැ මාස අන්තිම වෙනකොට වෙළඳපොළ මොන විදියට හැසිරෙයිද කියලා. ආරම්භයේදී තාමත් අමාරුයි. ඉතින් ඒකේ හින්දා ඇයි මෙහෙම වෙන්නේ? ඒක තමයි ඉතින් ව්‍යවසායකයෙක්ගේ ඇතුලේ තියෙන අර අමුතු මොකද්ද එක. හරිද? ඉතින් අපි සැලසුම් කරනකොට එක තමයි අපි හිතන්නේ ඇයි මම මේක කරන්නේ? ඔය ප්‍රශ්නේ තමුන්ගෙන් තමුන් පස් පාරක් විතර ඇහුවොත් තමුන් ඇත්තටම ව්‍යාපාරයක් කළ යුතුද කියන එක ඔබට හොඳින් වටහා ගන්න පුළුවන්. එහෙම නැත්තම් ගොඩක් අය ව්‍යාපාර කරලා අද සත පහක්වත් ඉතුරු කරලා නැහැ. තමුන්ගේ දරුවන්ට කිසි දෙයක් වෙලා නැහැ. අර අපි කියන රෝල ගගහ හැමදාම යනවා. ණය බරින් මිරිකිලා. සමහර අය සියදිවි හානි කරගන්න තත්ත්වයට එනවා ව්‍යාපාර කරලා. එහෙම අරමුණ කොමක්ද කියලා. ඉතින් සැලසුම් කරන්නේදී වඩාත්ම වැදගත් වෙන්නේ ඔබ හදන භාණ්ඩයේද සේවාවද මේකේ මම කීයක් හම්බ කරනවද මේකේ මම ජාත්‍යන්තර යනවද මේ මොකකටවත් කලින් ඇයි මම මේ ව්‍යාපාරය කළ යුත්තේ? අපි නිකන් සාමාන්‍ය උදාහරණයක් ගත්තොත් කිව්ව බිස්කට් පොඩින් හදන කවුරු හරි කාන්තාවක් ඉන්නවා. දැන් තරුණ ළමෙක් ඉන්නවා. මම ඇයි බිස්කට් පොඩින් හදලා විකුණන්න ඕනි? මෙන්න මේ ප්‍රශ්නේ තමුන්ගෙන් අහන්න ඕනේ පස් පාරක් විතර. ඇයි කියන ප්‍රශ්නේ. දැන් මේ ඇයි කියන ප්‍රශ්නේ අපිට උත්තරේ හොයාගන්න පුළුවන් නම් අපි සැබවින්ම ව්‍යාපාරය තුළ ජය ගන්නවා. මොන අභියෝග ආවත් මම අර මගේ පර්පස් එක කියන්නේ මගේ අරමුණ මම දන්නවා මම මේ ව්‍යාපාරය කරන්නේ ඇයි කියන එක. ඒකෙ හින්දා සැලසුම් කරන්නේදී වඩාත්ම වැදගත් වෙන මේක බලන සියලු දෙනාට මම කියන්නේ ඔබ ඔබෙන් අහන්න ඇයි මම මේ ව්‍යාපාරය කරන්නේ? කවුරුත් කියන නිසාද? කවුරුත් ඉදිරියේ කැපි පෙනෙන්න ඕන නිසාද? නැත්නම් කවුරු හරි කතා කරන දෙයක් අහලා ඒකින් අර මොටිවේට් වෙනවා කියන්නේ? මොටිවේට් වෙලාද? ඒක හින්දාද කරන්නේ? එහෙමත් නැත්නම් ඇත්තටම මට යම් අරමුණක් තියෙනවද? මම මේ විකුණන භාණ්ඩය හෝ සේවාව හරහා මගේ අරමුණ මොකක්ද කියන දේ තමයි ඉතාමත් වැදගත් වෙන්නේ. ඒක තුල ඔබගේ අරමුණ සමහරකට රස්සාවල් 4ක් 5ක් බිහි කරන්න වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කුඩා දරුවන්ට උගන්වන්න වෙන්න පුළුවන්.
එහෙමත් නැත්නම් gederinna kaanthawanta swarna kiyawak utpadane karana wenna puluwa. එහෙමත් නැත්නම් ලෝකෙ තියෙන දරිද්‍රතාවයට විසඳුමක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් නොයෙකුත් දෘශ්‍යාබාධ තියෙන අයට වෙනුවෙන් යම් තාක්ෂණික විසඳුමක් ව්‍යවසායකත්ව විසඳුමක් ගේනවෙන්න පුළුවන්. නොයෙකුත් ආකාර මෙවැනි යහපත් අරමුණක් ඔබ තුල තිබෙනවා නම් ඒ වෙනුවෙන් ඔබ ඕනෑම කැපකිරීමක් කරලා ඉතාමත් යහපත් ව්‍යාපාරයක් ලෝකෙට හඳුන්වලා දෙනවා. ඒ තුල ඔබගේ දරුවන් ඔබගේ වටපිටාවින් ඉන්නයි ඔබගෙන ඉතාමත් ආඩම්බර වෙන ව්‍යාපාරිකයෙක් බවට ඔබ පරිවර්තන වෙනවා. ඉතින් සැලසුම් කරන පළවෙනි දේ තමයි ඇයි කියන ප්‍රශ්නය අහන why කියන ප්‍රශ්නය අහන එක තමයි ඉතාමත් වැදගත් වෙන්නේ. හොඳයි. අපිට එසේනම් පැහැදිලි ව්‍යාපාරයක් ආරම්භ කිරීමට නම් පළමු වශයෙන් අපි කළ යුත්තේ කුමක්ද? ඔහු විස්තර කළ ආකාරයට සැලසුම් කරන අපි තුළ තිබිය යුතුමයි. එය නැත්නම් අර මූලික පදනමක් නැහැ වගේ ඒ ගයක් ගොඩනැගීමට පදනමක් නැතිව වගේ අපිට එතනින් එහාට ගොඩනැගෙන්න අමාරුයි. හොඳයි. අපි කතා කරමුද දෙවන වරට අපි දෙවනි සැරේට මොකද්ද කළ යුත්තේ කියලා. ඔව්. අපි දැන් ඇයි කියන ප්‍රශ්නෙට උත්තර හොයාගත්තානේ. උත්තර හොයා නොගත්තත් ප්‍රශ්නයක් නැහැ. නමුත් උත්තර හොයාගත්තම හරි ලේසි. අපිට මේ ගමන ව්‍යාපාර ගමන යන්න. ඉතින් දෙවෙනියට ඇත්තටම ඔය බාන්න ඕනේ දැන් අපි මොකක්ද මේ විසඳන්න යන ප්‍රශ්නේ? ඒක මගේ පෞද්ගලික කාරණාවක්ද? නැත්නම් මට මොකක් හරි මට රුපියල් 20,000ක් හොයන්න ඕනේ. මට වෙන කෙනෙක්ට ගෙන් යැපෙන්න බෑ. ඒක මගේ පෞද්ගලික කාරණා. එතකොට මම තේරුම් ගන්නවා මට යම් මෙන්න මේ වගේ හැකියාවන් තියෙනවා. ආ මට කේක් හදන්න පුළුවන්, මහන්න පුළුවන්. එහෙම නැත්නම් නව නිපැයුමක් කරන්න පුළුවන්. ආ වෙබ්සයිට් හදන්න පුළුවන්. මේ වගේ මට හිත තියෙනවා. මට දැන් මම තේරුම් ගන්න තියෙනවා මට මෙහෙම හැකියාවක් තියෙනවා. එහෙනම් මම මේක හදලා මේක අලෙවි කරනවා. එහෙම හිතන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් මම මොකද්ද විසඳන්න යන ප්‍රශ්නේ? රටේ එහෙමත් නැත්නම් මගේ අවට සමාජයේ ගොඩාක් තියෙනවා කඩවල්. මේ කඩවල් වල අපි කියන ෆාස්ට් ෆුඩ් තමයි විකුණන්නේ. එහෙනම් කෙටි කෑම වර්ග තමයි ෂෝටිස් කෙටි කෑම වර්ග තමයි විකුණන්නේ. දැන් මම අවබෝධ කරගන්නවා මෙහිම මිනිස්සු මගේ ගෙවල් වටේ 100ක් විතර ගෙවල් තියෙනවා. මේ මිනිස්සු අවුරුදු 20ක් විතර මේ තෙල් කෑම මේ වගේ දේවල් කෑවොත් අසනීප වෙයි. දැන් මට මේක හරි වේදනාවක්. එතකොට මම හිතනවා හරි මන්ට මේකට ගේන්න බැරිද ගුණාත්මක කෑම? මට ගේන්න බැරිද අඩුම ගානේ කොළ කැඳ වීදුරුවක් මිනිස්සුන්ට හඳුන්වලා දෙන්න බැරිද? ඉතින් මම දැන් මොකද්ද කරුවේ? මම බලනවා මට වේදනාවයි මිනිස්සු මෙහෙම ප්‍රශ්නයකට මැදි වෙන්න යනවා. දැන් මං ඒකට ව්‍යවසායකත්ව විසඳුමක් ගේනවා. එතකොට ඒකද මම ඒ විසඳුමට ගන්න ප්‍රොඩක්ට් එක භාණ්ඩය තමයි කොළ කැඳ වීදුරුව. එතකොට මම දැන් විකුණවා විසඳන්න යන ප්‍රශ්නය ශරීරයට අහිතකර කෑම වර්ග මගේ මේ අවට පරිසරයේ විකිණෙනවා. දැන් මං ඒකට හඳුන්වලා දෙනවා ශරීරයට හිතකර කෑම වර්ග. දැන් කොහෙන් හරි ආරම්භ කරන්න බෑනේ. ඒකින්ද මම තීරණයක් ගන්නම් මම කොළ කැඳ විකුණනවා. දැන් කොළ කැඳ හඳුන්වලා දෙනවා වෙළඳපොළට. මම මගේ ප්‍රශ්නේ මොකක්ද? මිනිස්සු ගෙවල් 100ක් විතර ඉන්නවා. එක ගෙදරක 4 දෙනෙක් හිටියොත් මිනිස්සු 400 දෙනෙක් මෙහෙම දීර්ඝ කාලීනව කෙටි කෑම කාලා නිකාම්ම ශරීර සෞඛ්‍ය හානි කර ගන්නවා. දැන් ඔන්න ප්‍රශ්නේ හඳුනාගත්තා. දැන් ඒකට ගෙන විසඳුම මොකක්ද? කොළ කැඳ වීදුරුව. දැන් ඔන්න ඔබ ප්‍රශ්නේ හඳුනගෙන තියෙනවා. දැන් ඇයි කියන ප්‍රශ්නේත් දැන් උතරන එනවානේ. ඇයි මම ආස නැහැ මිනිස්සු නිකං අසනීප වෙනවට මේ වගේ කෑම කාලා. දැන් මම ඒකට උත්සාහයක් දරනවා මිනිස්සුන්ට යම් සුවසෙතක් ගේන්න. එතකොට ඔන්න දැන් හොයාගත්තා. දැන් ඊට පස්සේ අපි බලන්න ඕනේ මම මේ කොළ කැඳ වීදුරුව කාටද විකුණන්නේ? මගේ වෙළඳපොළ කවුද? මගේ පාරිභෝගිකයා කවුද? දැන් කියමුකෝ මට උහුලන්න මගේ පාරිභෝගිකයාට උහුලන්න පුළුවන් රුපියල් 50 නම් මම රුපියල් 150ට විකුණොත් සමාකට එතන ගැටලු මතුවෙනවා. ඔබට මුලින්ම විකුණ ගන්න ටික අමාරු වෙයි. කොච්චර මාකටිං කරුවත් කොච්චර බ්‍රෑන්ඩ් කරුවත් විකුණ ගන්න අමාරු වෙයි. මගේ ගැනුම් කරුව කවුද කියන එක මම අවබෝධ කරගන්න ඕනේ. ඒ අනුව ගුණාත්මක බව ආරක්ෂා කරගනිමින් නිෂ්පාදන ක්‍රියාවලියේදී තියෙන වියදම් අවම කරගනිමින් පාරිභෝගිකයාට උහුලන්න පුළුවන් කොළ කැඳ වීදුරුවක් තමයි අපි දෙන්න ඕනේ. ආයිත් කියන ගුණාත්මක බව ආරක්ෂා කරගන්න.
අර මං කිව්වේ වයි කියන ප්‍රශ්නේ. අරමුණ මොකද්ද? අරමුණ එහෙට මෙහෙට වෙනස් වෙන්න බෑ. අපේ සාර ධර්ම දින මිනිස්සු. අපි ආගමක් අදහන මිනිස්සු. අපිට තව මිනිස්සෙක වේදනාව දැනෙන මිනිස්සු. අපි ගත්තොත් ඍතුෂිකා ශුද්ධ බයිබලයේ යේසුස්වංශ කියනවා මා නුඹට ප්‍රේම කළාක් මෙන් නුඹත් එකිනෙකාට ප්‍රේම කරන්න. යේසුස් වහන්සේ මට ප්‍රේම කෙරුවා වගේ මමත් එකිනෙකාට ප්‍රේම කරන්න. ඒතර මට පුළුවන්ද වසවිස කෑම දෙන්න? නේ අද අපි දකිනවා සමාගම් වසවිස කෑම හරි දීලා හොඳ නම දිනාගෙන තියෙනවා. ප්‍රතිලාභේ පමණක් හිතාගෙන. එතකොට ඒකෙදි ඔවුන් බලන්නේ සමාජයෙන් අහිතකර බලපෑම, පසට වෙන අහිතකර බලපෑම, ගොවියට වෙන අහිතකර බලපෑම, මේකේ අවසාන පාරිභෝගිකයකට වෙන අහිතකර බලපෑම. ඔවුන් බලන්නේ ප්‍රතිලාභය විතර. ඔවුන්ට ලැබෙන්නේ මොකක්ද? අර ROI එක විතරයි බලන්නේ. ඉතින් එහෙම කරන්න පුළුවන්ද? දැන් ධර්මයේ වැදගත්කම කියන්නේ ඔන්න ඔතන. අපේ අගයන්, අපේ සාර ධර්ම. අපි ඒවා ව්‍යාපාරත් එක්ක මුසු කෙරුවම අනිවාර්යයෙන්ම යහපතක් විතරයි ලෝකෙට වෙන්නේ. ඉතින් ඒකෙහිඳ දැන් මම හිතන්නේ මොකද? මගේ වෙළඳපොළ මොන වගේද? මගේ පාරිභෝගිකයා කවුද? මගේ පාරිභෝගිකයාගේ ජීවන රටාව මෙහෙම. දැන් එතන අපි කියමු යවට ගෙවල් 100ක් තියෙනවා. ගෙවල් 100 මේ අපිට පයින් ඇවිල්ලා ගන්න ගෙවල් 100ක් නෙමෙයි. ඒක නිකන් හිතමු. මෙහෙම වාහන යන කට්ටිය තමයි ඉන්නේ. ත්‍රිවිලර එකක් හරි කාර් එකක් හරි වෑන් එකක් හරි යන ළමයි. අර ඔබ අහලා තියෙන drive through කියන concept එකක් තියෙනවා. සමහරක් මේ ආපන ශාලාවල තියෙනවා. මෙහෙම යන ගම ඕඩර් එක දාන යන ගම ටග් ගාලා අරගෙන සල්ලි ගෙවලා එහෙමම යනවා. දැන් අපිට බැරිද එහෙම කවුලුවක් විවෘත කරලා අපේ ගෙදර තියෙන්නේ ළඟ නයි එහෙම නැත්නම් මේසයක් තියලා drive through ක්‍රමය ගන්න ගේන්න. එහෙම නැත්නම් දැන් ෆෝන් එක තියෙනවා. SMS එකක් එවන්න පුළුවන්. මට කොළගඳ වීදුරු තුනක් ඕනේ. හරි දැන් ඒ වගේ නැවුම අදහස් වෙන්න ඕනේ. දැන් මගේ පාරිභෝගිකයව ආකර්ෂණය කර මගේ පාරිභෝගිකයට මගේ සේවාව දෙන්න, මගේ කොළකැඳ වීදුරුව දෙන්න මම පාරිභෝගිකයා කවුද කියලා දැන් තේරුම් ගන්න තියෙන්නේ. එයාට නැවති නැවති එන්න පයින් එන්න බැරි අය. ඒගොල්ලන් වාහනේ යන ගම. එහෙනම් මගේ භාණ්ඩේ විකිණෙන්න ඕනේ මේ විදිහට. අනිවාර්ය. මම පොඩි ප්‍රශ්නයක් අහන්න කැමතියි. දැන් ගැනුම් කරුවන් ගැන අපි කතා කරනවානේ. එතකොට මේ පාරිභෝගිකයා ගැන අපි දැනගන්න විශේෂ ක්‍රමවේදයන් තිබෙනවද? අපි තුමු පරිශනාවක් තුළින් පොඩි තැනක සිට ලොකු තැන වෙනකම් අපිට ඒ ගැන දැනගන්න අවශ්‍ය නම් අපි කොහොමද ඒක? ආයිත් මම කියන්න. අනිවාර්යෙන් පුළුවන්. අපි කියන මාකට් රිසර්ච් එකක් කියලා එහෙම නැත්නම් වෙළඳපොළ විශ්ලේෂණයක් කරන්න පුළුවන්. හරිද? ඔබට දෙන පහසුම ක්‍රමය තමයි ඔබගේ ජංගම දුරකථනය හෝ කම්පියුටර් එක. ඔබ ඒ දේවල් ඔබට දැනගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබගේ තරග කරුවා. මං ගිය පාර කිව්වා වගේ ඔබගේ තරග කරුවා. තවත් කොළකැඳ විකුණන කෙනෙක් එක්ක බලලා ඔබට බලන්න පුළුවන්. හැබැයි ඒක ක්‍රමෙන් ප්‍රදේශයෙන් ප්‍රදේශයට තමුන්ගේ අරමුණුත් එක්ක විසඳ ගන්න ඕනි ගැටලුත් එක්ක වෙනස් වෙනවා. නමුත් අවසාන තමුන්ගේ භාණ්ඩේ කවුරු අතරදපත් වෙන්නේ කියන එක අපි හරියට අවබෝධයක් තියෙනවා. මොකද ඒ මත තමයි අපේ මිල තීරණය වෙන්නේ. අපි දෙන ක්‍රමවේදය තීරණය වෙන්නේ. අපගේ තිබෙන වියදම් තීරණය වෙන මේ ඔක්කොම තීරණ ඒක ඒවා මත සහ අපි මොනවාද මාකටිං කරනකොට අපි ප්‍රචාරණය කරනකොට දැන් කියමුකෝ සිංහල විතරක් ඉන්න සමාජයකට ඉංග්‍රීසියෙන් ලීෆ්ලට් එකක් දැම්මම වැඩක් වෙන්නේ නැහැ. අපරාදේ අපි print කරනවා. දැන් මේව තමයි සැලසුම් කරන්නේදී වැදගත් වෙන්නේ. ඔන්න අපි හිතාගත්ත වයි කියන එක එහෙම තමයි. ඇයි මම මේක කරන්නේ? දැන් මම නිශ්චිතව වටහා ගත්ත යම් ප්‍රශ්නයක් තියෙන එක. දැන් ඒ ප්‍රශ්නෙට මම දැන් විසඳුමක් ගෙනාවා. දැන් මම ඒ විසඳුම දෙන්නේ කාටද? අන්න මගේ ගැනුම් කරුවන්, මගේ පාරිභෝගිකයන්. මම තේරුම් ගත්තා. දැන් ඊට පස්සේ මම හිතන්න ඕනේ මගේ මේ ගැනුම් කරන් කොහොමද දන්නේ මම කොළකැඳ විකුණනවා කියලා? මම මෙහෙම භාණ්ඩයක් දෙනවා කියලා කවුද කොහොමද දන්නේ? ඒකට තමයි කියන්නේ ප්‍රචාරණය කියලා. අපි ඔය මාකටිං, ලොකු බ්‍රෑන්ඩින් මේ වගේ ලොකු වචන පාවිච්චි කරලා කිව්වට සරලව ඕක. මම අකිමු ශවින් කොළකැඳ විකුණනවා. දැන් කොහොමද ඒක දන්නේ මිනිස්සු? වට එයා අල්ලපු ගෙදර මිනිස්සු කොහොමද දන්නේ? එයාට අපි ප්‍රචාරණය කරන්න ඕනේ. හරිද? එයාට අපි කියන්න ඕනේ. කිවි කියන සම්නිවේදනය කරන්න ඕනේ. ඒක ලීෆ්ලට් එකක් වෙන්න පුළුවන්. ගෙයින්ගෙට ගිහිල්ලා කතා කරලා වෙන්න පුළුවන්. ඒක තාක්ෂණය උපයෝගී කරගෙන වෙන්න පුළුවන්. පත්තරයෙන් වෙන්න පුළුවන්. ටීවී එකෙන් වෙන්න පුළුවන්. ඔබට අද ගොඩාක් මාධ්‍යන් තියෙන ප්‍රචාරණය කරන්න.
සාකච්ඡා කරමින් සිටියේ ව්‍යාපාරයක් ආරම්භ කිරීමේ පියවරයන්. ඉතින් සැලසුම් කරණය තුළ අපි විවිධ ප්‍රභේදයන් සලකා බැලුවා. දැන් අප කතා කරමින් සිටියේ ප්‍රචාරණය ගැන. ඉතින් තවදුරටත් ඒ ගැන කතා කරන්න ඔබට අපි අවසර දෙනවා. ඔව් ප්‍රචාරණය ඉතින් හරි ලෙස කරන්න ඕනේ. මොකද අපි දකින සමකඩ අර මාකටිං ටෝක් එක දෙන්න එපා කියලා කියන්නේ. ප්‍රචාරණ කියන්නේ අපිට බහන්නේ කොහොම හරි විකුණ ගන්න ඕනේ කියලා මොනවා හරි කරන එක නෙමෙයි ප්‍රචාරණය කියන්නේ. අපේ අවශ්‍ය කරන පණිවිඩය ගැනුම් කරුව අතටපත් කිරීම. දැන් අපි කතා කරන්නේ දැන් මේ ඔක්කොම දැන් තාම අපි බහණ්ඩයක් නිෂ්පාදනය කරන්න ගන්නේ අපි හිතුවේ නැහැ නේද ඍෂික? දැන් බහණ්ඩ නිෂ්පාදනය කරන්න මොනවද ඕනේ? අමුද්‍රව්‍ය ඕනේ. ඒකට යන්ත්‍ර උපකරණ ඕනේ. ආ ඒකට මුදල් ඕනේ. ඒකට මේ කණ්ඩායමක් ඕනේ. සේවකයන් අවශ්‍යයි. ආ ඒකට ක්‍රමවේදයක් අවශ්‍යයි. අපි එක කියනවා මැනේජ්මන්ට් වල කියනවා 5M කියලා. මැෂිනරි, මටීරියල්, මනි, මෑන් පවර් ඇන්ඩ් මෙතඩ්. හරි. ඉතින් ඔය කරුණු ගැන අපි හිතන්න ඕනේ. දැන් මේ මම මේ කියන්නේ ඉතාම සරලව අර උපාධිය ඉගෙන ගන්න සියලුම දේ ඉතාමත් කැටි කරලා ඕනම කෙනෙක්ට ඔබට දැන් ඕන නම් බිස්නස් එකක් පටන් ගන්න, එහෙම නැත්නම් ව්‍යාපාරයක් පටන් ගන්න දැන් පුළුවන්. හරිද? අන්න ඒ ක්‍රමවේද තමයි මම මේ කතා කරන්නේ. එතකොට ඔබ දැන් හිතන්න ඕනේ දැන් මගේ මේ ව්‍යාපාරය පටන් ගන්න මට මොනවද අවශ්‍ය? ඒක කොලේක සටහන්. ඒක ඔළුවෙන් හදන්න එපා. ගොඩක් අය අර ඔළුවෙන් තමයි හදන්නේ. ඔළුවේ කියන්නේ නිකන් හිතනවා. හිතන්න එපා. කොලේකුයි පෑනකුයි අරන් ලියන්න. මට මේ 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 දේවල් අවශ්‍යයි. අවශ්‍යයි කියන්නේ. ඊට පස්සේ බලන්න ඒකට දල වශයෙන් මෙන්න මේ වගේ ගණන් යනවා. එකතු කරන්න. ඒක තමයි ප්‍රාග්ධනය කියන්නේ. කැපිටල් එක කියන්නේ. තමුන්ට දැන් ඔන්න දැන් බිස්නස් එක පටන් ගන්න මට දැන් මෙච්චර මුදලක් අවශ්‍ය වෙනවා. දැන් ඕක කරපුව හැටියම ඍෂිකා පැනගෙන දුවන්න යන්න එපා ණය ගන්න. හරි. දැන් මේ යම්බු 150,000ක් ඕනි. මම දැන් කොහොමද මේක හොයාගන්නේ? ආ මාළයක් උගස් තියනවාද? ආ බැංකුවෙන් ගිහලා ණයක් ගන්න නැත්නම් ගිනි පොලි කාර්යාලය ළඟට ගිහලා ණයක් ගන්න. අද මෙහෙම තමයි ගොඩාක් බොහෝ දෙනෙක් සිතනවා. අර කියන්නේ හිතන්නේ. අද තරුණයන් බබා ටග්ගලවන් කොහෙන්ද මං ආයෝජනය ගන්න පුළුවන් කියලා. එහෙම නෙමෙයි අපේ අදහස විය යුත්තේ. ඔබ කැමතිද? මම නම් කැමතියි. මම ඉස්සර මං ගියේ පාර වලට අනේ කිව්වා ණය ගන්න ණය දෙන්නාට වහලෙක්. මං කැමති නෑ කාටවත් වහලෙක් වෙන්න. මම මුලින්ම හිතන්නේ මේදී කොහොමද අවම මට්ටමේ පටන් ගන්න. මේක කාටවත් බරක් වෙන්නේ නැතුව ණයකාරයෙක් වෙන්නේ නැතුව කොහොමද පටන් ගන්න. ආයෝජනයක් ගැනීමත් මගේ සල්ලි නෙමෙයිනේ. ආයෝජනයක් ගන්නවා කියන්නේ කාට හරි ගැති වෙනවා කියන එක. එතකොට යා කියන ක්‍රමවේදයන් වලට අපි හැඩගැහෙන්න ඕනේ. ඉතින් එහෙම මාව හඳුනගෙන මගේ සාරධර්ම අගයන ආයෝජකයෙක් හම්බුනොත් හරි. එහෙම නැත්තම් මට ඔන්න ආයෙත් ප්‍රශ්න වෙනවා දීර්ඝ කාලෙින්. ඉතින් ඒකෙින් මම දැන් බලන මගේ මේ දැන් ප්‍රාග්ධනිය තියෙනවා. දැන් ඕක දඩස් ගාලා ගිහිල්ලා හොයන්න යන්න එපා ණය ගන්න කොහෙද? දැන් ඔබ බලන්න ඕනේ මම මේකෙන් කොච්චරක් හම්බ කරන්න පුළුවන්ද?